නිකන් අනිත් පැත්තට හරවනවා. නැහැ. මොන හත්ති ලව්වක් කරනද බං? ඒලියන්? මං කොහොමද ගෑනේ තමුසේගේ මූණට බහින්නේ? මට මේ තනියම වත් අනිත් පැත්ත හරන්න බෑ. Thank you. Now let's get you down by the water. නෑ නෑ, මට මෙතන හොඳයි, වැල්ල හොඳයි. You can do that part, I think. අනේ මේක ෆෝන් කරන්න එපා ඔයි. It's too far. ඔව් දුරයි තමයි වාහේ, මාව තියලා යනවාකෝ. මොන වලාමක්ද මන් දන්නේ, මොකද මේ මාව අත ගාන්නේ? මල්ලම්ම කරදරයක් අප මේ බීච් වලට එන ගෑනුනා. මේ ඔය මොකද කරන්නේ, ඔය මොකද කරන්නේ? මාව බිමෙන් තියපන්, මාව බිමෙන් තියපන්, ගෑණි යකෝ, මාව බිමෙන් තියපන්. යකෝ, මට පත්ති ලව්වේ අනේ අම්මේ. අම්මෝ. ආ මොන හුම්මානයක් කරනවද මන් දන්නේ, පිස්සුද ඔයි? මේ බ්ලොග් කරන ලොන්ත පොල් මා මරි මොංගල් ගොන් ගෑනු නම් මලම වදයක්. යකෝ තොපිට වීඩියෝ කරන්න ඕන සීපි කටු දෙකක් එකතු කරන් ගෙදර පලයන්කෝ. හිනා වෙන්නේ දැන් ආතල්ද? අනේ මේ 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 මං දින්නම් ආයෙ නම් මාව උස්සගෙන හෙට මෙහෙට දුවන්න ලෑස්ති වෙන්න බං. ඒ බිමින් තියපන් යකෝ, මාව මරන්නද හදන්නේ යකෝ, කාන යකෝ මරාගෙන මැරෙනවා මං තෝව. අනේ ගෑණි බිමින් තියපන් අනේ අම්මේ. හෙමින් පලයන් යකෝ වැටෙයි ආයේ. අම්මෝ ඔය තියන්ත ඇඟේ වතුර ටිකක් ගැලවිච්ච සනීපේ. දැන් දැන් බෑ බෑ නේ මට පීන ගන්න තියෙනවා. තව පස්සට පලයන් වලා දුවේ. තව පස්සට පලයන්. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you. Road trip, vroom vroom.